අඩෝ අඩෝ. එයාලට හනිමූන් එකට හොටෙල් එක මං ගානේ. නෑ ගියාම් බං. අන්න ස්පොන්සර් එක. සොන්න ගහලා දාපන් බං. කාටද? ගාන්න ආස ඇති, ඇන්න පැන්න බාස ඇති. නේ ආර් ජේ. ඔයා ලොකු වුණා කියලා දැන්. Head there. කැම් එක පොඩ්ඩක් මේ මේ මාව දාලා පනින්න එපා බං. ලොකු කරා බං. ඔය එකම බලපන්කෝ. පොරට ඕන අර කෙල්ලගේ නම කියව ඇත්ත ගන්න. ඇත්ත ඇත්ත මම එකගයි මම එකගයි. ඔව්. මමත් එකයි. කවුද සාමාන්‍යයෙන් එහෙම කැමති නැත්තේ කොල්ලෝ කැමති කියලා හිතේ ඉන්න කෙල්ලගේ නම කියනවට. ඔව් මරිසි දාන්න. ආන් ඒකයි. Gotta go. RJ මරිසි දැම්මා. මරිසි ඇට් ගහනවා ආ ඉන්නේ. මේ බැස්ස. ඒ උඹ ළඟ මං මචං. උන් කවදා දාන්න එපා බ්‍රදර් වෙනවා බං. අම්මට අනවශ්‍ය දේවල් දාන්න එපා බොක් අපිට. ඒ මං ආයේ. අඩෝ අඩෝ එතන නම් අරක වුණා බං. ඒ ඌ මැරෙන්නේ නෑ බං. ඌ අර ස්කිල් එක දැන් දාලා ඒ පර බල්ලා බං ඌ ගිහින් සතු අය අර අරුව නම් ක්‍රෑෂ් වෙලා මාත් ඉන්නවා කියලා දාලා ඌ යකෝ ලූට් ඔක්කොම ගත්තා බං පින්. 201ක් ගහලා මැරුන්නේ නෑ බං. ඒක ඒක තියපන් පම් කියෝ. ඒක ඒක මට මාරුව දා අනේ මේ MP40 ත් අරගෙන ඉවරලා මං උඹට කියන්නේ. ප්ලේ කරන්නේ. සඳු ඔය ගන්නේ සඳු. ඒ මං අල්ලන්න ඔන්න බලපන්. අර ස්නයිපර් ගහන හැකා හැචුක් කරබල කපල ගයින් මොකගේ. ඔන්න ස්නයිපර් ගහන අර පැනල් කාරයා මචං හැචුක් ගාලා උඹට ගහනවා දෙකක් ඈ ඔන්න බලපන්. අල පළ දුලි නෑ. බයික් සර් කොහොමද කියලා දෙන්නේ? හැචුක් ගාලා වදිනවා රසාන්ට ඔන්න බලපන්. පැය පහක් ලයිව් ඉඳලා. ඔන්න ඔන්න රසාන් ඇයි පරක්කු ඇයි රසාන් පරක්කු මචං දැන් හැචුක් ගන්න ඕනේ කෝ අම්බෝ බුදු අම්බෝ. ඇයි පරක්කු? ඔය කට්ටිය ලයිව් ලයික් එකක් දාන්න. වැඩේ මූ අර වෝල් ගහගෙන බන් ලූට් කරන්න මූ වගේ බං. ආ MP40 කටි සඳයි. MP40 නෙමෙයි XM8 එක තියන් මං. ඒ බෝල් එකක් දාපන් කවුරු අයියේ? පිටිපස්ස පිටිපස්ස හිලේ හිලේ. කොහෙන්ද බං වැදුනේ? මේ මේ කන්ද උඩින් ගහන්නේ. මචං බේ XM8 දාපන්කෝ. දාන්න බොක් අපිට අදාළ නෑ නේ මචං. කොහොමද? ආ උඹ අහිංසකයෙක්ද කොහෙද බං? උඹට මට මගේ ලූට් එක ඔක්කොම උඹ ගන්නවා බං. මේ තුන් දෙනෙක් ඇවිල්ලා ඉන්නේ පැත්තේ. හරි හරි ගහන්න බං. අම්බෝ ඒ. මේ අපිට වදින මෑ. අපි යන්, අපිට වදින අපිට යන් අපි යන්. මං නම් කොයිනුත් තියෙනවා බොරුවට මේ ගිහිල්ලා දේවි පූජා කරන්න ඕන නෑ. සෙට් එක. විකාශ ආයේ. මේ මොකද්ද මේ ඉතුරු කරලා දෙන්නේ? සෙට් එක ඒ මා ගනි මල්ලි උඩ අරන් ඇතුළට අරන් සුද්දා. බෑ අරු අල්ලන්න දුවනවා. ආ යමයි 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 අල්ලපන් අල්ලපන්. උඹත් මැරේ උඹත් මැරේ සඳ මල්ල. දැනගත්ත පොතේ හැටි ඔක වෙනවා නෙමෙයි. මගේ එක. ඒ පැනල් කාරයෙක් ඉන්න මං අල්ලන්න මං අල්ලන්න සේෆ්. කට්ටිය ඒ ලයික් එකක් දාන්න. ධෝනිත් ඉන්නවා පොරගේ. දැන් අතන පල්ලෙහා දෙන්නට තමයි පිටාවේ සෙට්. ධෝනිටයි මිනිහටයි දෙන්නට පරින්න ඕන. අර පල්ලෙහා ගෲප් එක ගහ හිටි ඔය හැදෙන්න ඕන ජීවිත නෙමෙයි බං. ටැමිල් නෙමෙයි බ්‍රෝ. මම හැදෙන්න ඔය හැදෙන්න දිවිච්ච ජීවිත නෙමෙයි ඕවා බං. 14 ප්ලස් එකක් මේ හොඳයි බං ගේම් එකට අවුලක් නෑ බොක්ක. හොඳ පර්ෆෝමන්ස් එකක්. ඒ කොහොමද දිගට ඈ මේ මූට ගන්න තිබ්බ හිලක් ඉන්නද අවුල ගියේ? ආ ඔව් අරගේ හිලක්. එදා තාත්තා නිදාගත්තා නම් මේ වගේ මචං ගේම් එක කණුන් එන්නේ නෑනේ. හොනට් එක ඔයාගේ බයික් එක වෙලා කොහෙද බං ඉන්නේ නෙමෙයි? SPD මේක හොඳයි. කෑලි බහිනවා. රෂාන් හාෆ් කොත්තුවක් මේ හතර දෙනා එකට සෙට් වෙමුද? හතර දෙනා එකට සෙට් වෙමුද? බුයි එක මිස් වෙනව නැත්තම්. දැන් ආ? මට ඒ වුණා සඳු අයියාගේත් දානවා මේකෙත් දානවා දැන් රෂාන්ගේත් දානවා. ආ ඔව් තුන් දෙනාටම දැම්මා හාෆ්. මොනාද? උට අද රුපියල් 5000 කියලා හාෆ් කොත්තුයි හාෆ් කොත්තුවක්ද ෆුල් කොත්තුවක්ද ඕනේ කියලා. ආ. මේ හතර දෙනා එකට සෙට් වෙමුද නැත්තම් මං දන්නවා මේකේ මේ අර අරු ඩවුන් අර පිම්පියා ඩවුන් පිම්පියා ඩවුන්. නෑ නෑ පිම්පියා පිම්පියා දෙන්න ඩවුන්. පිම්පියා නෙමෙයි ඩවුන් පිම්පියාගේ කෙල්ල. පිම්පියා ධෝනි. ආ. පුක්ක ඩවුන් පුක්ක. පිම්පියා ඉන්නවා පිම්පියා ධෝනි. හරි උන්ගේ ස්කොඩ් එකේ දෙන්නට ගහලා තියෙන්නේ දුවන්න. ඔය ස්කොඩ් එක ලයිව් උඹ නොක් එක දාන්න කියලා මට අද. හරි ඕපන් එක කොහොමද? නෑ අම්මට සිරි වෙනවා බං. මගේ වෙස්ට් එක වෙලාවට ෆෝ එකක් තිබ්බේ. බලාගෙන නෑ ඌ නම් පරවල්. මට නම් කොහෙද ඉන්නේ කියලාවත් ඔය පල්ලෑ ලයිට් කණු ඉන්නේ පල්ලෑ ලයිට් කණු ඉන්නේ. කට්ටියම ලයික් එකක් දාන්න. උන්ගේ හතර අපි දෙකයි ඉන්නේ. අපි ගේමින් සදුගේ පැත්ත බලමු මොනවා කරයිද කියලා. මේ පැත්තෙන් බෑ. ඔව් බං ඒ වගේ තමයි. ඒ ඌ ගහන බෑ ඌ ගහන. ඒක දාන්න. ඔව් බං නොවී හිමද පොඩ්ඩක් සේෆ් යනවා. මේ ළඟට එන්න දීලා ගහමු බං. ළඟට එන්න දීලා ගහමු. බලන්න සෝනොස් සෙට් කරලා ඒක තමයි කරන්නේ. ඔව් ඒක තමයි උන් එන්න එපා. උඹ කොහෙද ඉන්නේ? මං කන්නේ මෙහෙම බං. ඔව් මේ අද්දි වදිනවා මං ලිය ඌ ගහන මෑ දෙක ස්විච් වෙනවා. බයි බොඳයි කියන්නේ ඇයි? මේ ආසනල් එකක් එකෙක් ඉන්නවා කියන්නේ. හරි ඌට ගැහුවානේ. එල. තව ටිකෙන් හොඳ වඩ දෙනවා මේ පැත්තේ ඉඳලා. සිරහට. ප්ලෑන් කරගෙන හිටියේ මු මෙතන. අම්මට අර බලපන් අර. ලයික් කරමු. පැනල් කාරේ අර එහෙම රොටේට් වෙන මෑ. කරොත් මං ගහනවා. පල්ලෙහින්ද? ඔව් පල්ලෙහා රොටේට් වෙනවා. ක්ලොක් ටවර් පැත්තෙන් ඌ රොටේට් වෙනවා. බොඳ නාගෙන ඔය බං. මූණ පේන්නේ නෑ මේ පේන්නේ බං. අර ඔකට ගහතන වාසියක් අර ගහ එක. ඔකන්නේ අර අම්මට අර මේ තවත් බඩු පාරක් ඉන්නවා ඔය. තවත් බඩු පාරක්. පිටිපස්සේ එකෙක් ඉන්නවා. අයියෝ බං කී. ඒ මේ බලපන්කෝ. ආ මේ වෙන එකෙක්ද? ආ ඌ අර අයියෝ ස්විච් මේ. කරලා මේ තවත් බඩු පාරක්. පල්ලෙහා එකාගෙන් බේරෙන්නේ. මෙහෙට මේ අනේ මන්ද බං මේ පොන්නේ හැදෙන්න ඕන පොන්නේ නෙමෙයි බං සිරාවට. හැදෙන්න ඕනුන් නෙමෙයි බං ගේමුත් කන්න අනේ මන්දා. ඔවුන් තමයි රටටත් බරක් එන්නේ බං. මේ වගේ ගේම් වලටත් ඇවිල්ලා මේ වගේ මේ අනේ මන්දා ගු වැඩ කරනවා කියන්නේ කාලා කන්නේ. ඈ. හෙඩ්සෙට් නෙමෙයි හැන්ඩ්සෙට්. PC එකේ VGA card එක නැතුව ප්ලේ කරන්න ගියොත් උන් නම් FPS වැඩි වෙන්නේ උන් නම් අප්‍රියයි බං. ලෙවල් 81කට යන්න තව පොඩ්ඩයි ගයිස් ආ. ආච්චි.